ගාමී තත්ත්වයට පත් වූ පුද්ගලයෙකු සහ සෝවාන් පුද්ගලයෙකු අතර ඇති ප්‍රධාන වෙනස්කම් මොනවාද? මොකද්ද සකදා ගාමී තත්ත්වයට පත් වූ පුද්ගලයෙකු සහ සෝවාන් තත්ත්වයට පත් වූ පුද්ගලයෙකු අතර ඇති ප්‍රධාන වෙනස්කම් මොනවාද? දැන් මේ සෝවාන් ඵලයට පත් වූ පුද්ගලයා තමන්ගේ දැක්ම දෘෂ්ටිය ආකල්පය ඍජු කරගෙන පිරිසිදු කරගෙන තියෙනවා එච්චරයි. සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස වලින් මිදී තියෙනවා. සම්මා දිට්ඨියට පත් වෙලා තියෙනවා. ධම්මෝ සම්දිට්ඨිකෝ වෙලා තියෙනවා. සම් දැකගෙන තියෙනවා. සං වලින් මිදී නිදහස් විය යුතුයි නිදහස් විය හැකි කියන දැක්ම තියෙනවා. සම්මා දිට්ඨිය. නමුත් සකදාගාමී පුද්ගලයා ඊටලා එහා ගිහිල්ලා මේ කාම රාග පටිග ඕලාරික වශයෙන් කාම රාග පටිග වලින් මිදී නිදහස් වූ පුද්ගලයා සකදාගාමී ඵල. එතකොට සෝතාපන්න පුද්ගලයා අතින් තාම කාම රාග පටිග තුනම සිද්ධ වෙන්න පුළුවන්. ප්‍රිය දේට ඇලීම, අප්‍රිය දේට ගැටීම, ප්‍රිය අප්‍රිය අතර මැනීම, ඒ වගේ පාප කර්ම අවැඩ අකුසල්වල සෝතාපන්න ඵලයට පත් වූ පුද්ගලයා අතින් වෙන්න පුළුවන්. හැබැයි ඒ පුද්ගලයා දන්නවා මේක වැරද්ද බව. මේ වැරද්දෙන් මිදී නිදහස් විය යුතුයි කියලා දන්නවා. නමුත් නිදහස් වෙන්නේ නැහැ. ඒවා කරන්න පුළුවන්. හැබැයි හතර අපායට යෑම විතරක් ඒ පුද්ගලයා මිදිලා තියෙනවා. සෝතාපන්න ඵලයට පත් වූ පුද්ගලයා සතර අපාගත වෙන කිසිදු පාප කර්මයක් කීයටවත් ධර්මතාවයෙන් කරන්නේ නැහැ. නියත සම්බෝධි පරායනෙම ඒ පුද්ගලයා සතර අපා දුකෙන් මිදී නිදහස් වුණා. එච්චරයි තියෙන ලොකුම වාසිය. නමුත් සකදාගාමී පුද්ගලයා කාමරාග පටික ඕලාරික වශයෙන් ඒවෙන් මිදී නිදහස් වුණා. අනාගාමී ඵලයට පත් වුණාම ඕලාරික වශයෙන් නෙමේ කාමරාග පටික වලින් සාමුලින්ම සදාටම මිදී නිදහස් වුණා. තව ඉතුරු වෙලා තියෙන රූප රාග, අරූප රාග, මාන උද්දච්ච, විද්‍යා කියන පහ විතරයි.